සීතල එංගලන්තයට සිංහල අවුරුදු උණුසුම කැඳවන මිල්ටන් කීන්ස් බක් මහ සැණකෙළිය. කැවුම් කොකිස් මුං හලුවා කිරිබත් රස බලන අතරේ අවුරුදු චාරිත්‍ර අමතක කරන්නේ කොහොමද? ඇයි අවුරුදු ක්‍රීඩා? ලංකාවේ රසට කෑම ටිකක් කාලා හවසට මිල්ටන් කීන්ස් බෞද්ධ විහාරයේ දහම් පාසල් දරුවන් සහ දෙමාපියන් ඉදිරිපත් කරන සංස්කෘතික ප්‍රසංගය රස විඳිමු. හිතවතුනි, ලංකාවෙන් සැතපුම් දහස් ගණන් දුරින් හිටියත් අපේ හැඟීම වැඩියෙන් දැනෙන දවස අප්‍රේල් 20. තැන රෝඩ් විලේජ් පරිශ්‍රය. වේලාව පෙරවරු 10 සිට පස්වරු 6 දක්වා. ඇතුල් වීම සම්පූර්ණයෙන් නොමිලේ. මිල්ටන් කීන්ස් බක් මහ සැණකෙළිය සංවිධාන ශක්තිය මිල්ටන් කීන්ස් බෞද්ධ විහාරයේ දායක මඩුල්ල. දිනය වෙන් කරගන්න. ලැබෙන්නේ.